බණ්ඩාරවෙල බිඳුණු වැව කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානයේදී පසුගිය දිනක එහි ප්‍රතිකාර ලබමින් සිටි කොවිඩ් ආසාදිතයෙකුට හමුදා ප්‍රධානියෙකු විසින් අමානුෂික ලෙස පහර දී ඇති බවට වාර්තා වෙනවා. මෙලෙස පහර කෑමට ලක්ව ඇත්තේ සමන් අබේගුණවර්ධන නම් අයෙකු වන අතර ඔහු පසුගිය 12 වනදා මේ පිළිබඳව හෙළිදරව් කරමින් සිය මුහුණු පොතේ සම්පූර්ණ තොරතුරු පළ කර තිබුණේ මේ ආකාරයටයි. බණ්ඩාරවෙල බිඳුණු වැව කොවිඩ්-19 ප්‍රතිකාර මධ්‍යස්ථානයේ මේජර් ජනක පීරිස් ඇතුළු 2021 වන දින රාජකාරී කළ යුද හමුදා බඩ පිරිස එල්ල කර ම්ලේච්ඡ පහර දීම පිළිබඳව මා විසින් තබන සංවේදී සටහනයි. 2021 දින මොණරාගල සිරිකල මහරෝහලේ මාහට සිදු කළ ඇන්ටිජන් පරීක්ෂණයකින් කොවිඩ්-19 ආසාදිත වෙලා තියෙන බව තහවුරු වීමෙන් පසු බණ්ඩාරවෙල බිඳුණු වැව කොවිඩ්-19 ආසාදිතයන් නිරෝධායන මධ්‍යස්ථානය වෙත යොමු කරනු ලැබුවා. ආහාර වේල් 13ක් පමණ කිසිදු ආහාරයක් නොගත් මා උණු වතුර හා කිරිතේ එකක් බීලා දින 4ක් ශරීරයේ අප්‍රාණිකව ඇඳ මත වැතිර සිටියා. 2021 වන දින සවස ආහාර ලබා දෙන ස්ථානයට මම ගොස් ආහාර පැකට්ටුව ලබාගෙන වතුර බෝතල් තිබෙන ස්ථානයට ගොස් වතුර ලීටර් එකක් ඇති බෝතල් දෙකක් ගත්තා. එවිට ඉදිරියේ සිට යුද හමුදා බටයෙකු වතුර බෝතල් දෙකක් නොගන්නා ලෙස මට කියා සිටියා. එවිට මා රෝගියෙකු බවත් වතුර ලීටර් එකක් රැයක් එළි වෙනකම් බීමට මදි බවත් ප්‍රකාශ කළා. මා රැඳී සිටි වාට්ටුවේ අංක 3හි උණු වතුර උණු කර ගන්න කිසිදු පහසුකමක් නොතිබූ බැවින් ඒ බවත් රෝගීන් විසින් ගෙන එන ලද හීටර් භාවිත කර වතුර උණු කර ගන්නා බවත් ප්‍රකාශ කරා. එවිට හමුදා නිලධාරී මහතුන් මට කියා සිටියා අද සැපයුම දෙන්න වෙන්නේ ලැබුණු ආකාරයට තමයි. වතුර ලීටර් එකක් පමණ තමයි දෙන්න වෙන්නේ කියලා. එවිට මා විසින් මේ රෝගියෙකුට කිසිදු ආකාරයකින් ප්‍රමාණවත් නොමැති බවත් මෙය චෝදනාවක් ලෙස සටහන් කරගෙන මෙම අඩුපාඩු නිවැරදි කරගන්න ඉහළ නිලධාරීන් වෙත යොමු කරන ලෙස සටහන් කරගන්නා ලෙස මා මදක් ආවේගශීලීව එහෙත් සංවර වචනයෙන් කියා සිටියා. මැදින් පාරෙන් ඉදිරියෙහි කොටසෙහි හමුදා නිලධාරීන් හා මෙහා කොටසෙහි කොවිඩ්-19 ආසාදිතයන් සිටින ප්‍රතිකාර මධ්‍යස්ථානය වෙත යුද හඹට පිරිස් රැඳී සිටින පාරෙන් එහා ප්‍රදේශයේ මේ සිට කොවිඩ් ආසාදිතයන් රැඳී සිටින ප්‍රදේශයට මීටර 10ක පමණ පළලින් වෙන්ව ඇති සැපයුම ලබා දෙන්නේ කොවිඩ්-19 ආසාදිතයන්ට ප්‍රතිකාර කරන ඇඳුම් කට්ටල ඇඳ ගන්නා ලද සෞඛ්‍ය සේවයට අනුබද්ධ සේවක මහතුන් විසින් බවත් මා ප්‍රකාශ කර සිටිමි. පසුව ඉදිරියේ සිටි හමුදා බටයෙකු මගෙන් පූර්ණ විස්තරයක් සටහන් කරගෙන සර් දැන් එනවා. සර් එනකල් ඉඳලා ප්‍රශ්න විසඳ ගන්න කියා පැවසුවා. පසුව මම ගොස් ආහාර ලබාගෙන බෙහෙත් බීලා එන්නම් කියා මට ගන්න කියපු වතුර ලීටර් එකේ බෝතලේ රැගෙන වාට්ටුව වෙත ආවා. පසුව මම කෑම කන අවස්ථාවේ ඉදිරියේ හමුදා නිලධාරීන් සිටි ස්ථානයේ පිහිටි ස්ථාවර දුරකථන අංකයෙන් සර් දැන් එනවා ඔයා එන්න කියලා ඇමතුමක් ආවා. මම එවිට තාම කෑම කනවා කාලා බෙහෙත් බීලා එන්නම් කියලා පැවසුවා. පසු මම බෙහෙත් බොන්න හදන විට ජංගම දුරකථන අංකයකින් නැවතත් සර් දැන් එනවා ඔයා එන්න ඉක්මනින් කියලා ඇමතුමක් ආවා. මම බෙහෙත් බීලා එන්නම් කියලා කිව්වා. පසුව මම ඇඳ සිටි කොට කලිසම සහ කැමා ටී-ෂර්ට් එක උඩින් ජර්සිය ඇඳගෙන නිරෝධායනයට පැමිණි අයියා කෙනෙක් සමග ඉදිරියේ තිබුණු හමුදා නිලධාරීන් සිටි ස්ථානයට ගමන් කළා. පාර ආසන්නයේම තිබූ කොන්ක්‍රීට් බංකුවේ වාඩි වී විනාඩියකට පමණ පසු මහේන්ද්‍ර වර්ගයේ කැබ් රථයකින් මේජර් ජනක පීරිස් යන නිලධාරියා පැමිණුවා. පසුව ඔහු කැබ් රථයෙන් බැස ඉදිරියට පැමිණෙන අවස්ථාවේ මට ගම් බූට් දෙක රැගෙන එන ලෙස හමුදා බටයෙකු පැවසුවා. පසුව බූට් දෙක ඔහුට ලැබුණු අතර ඔහු පැළඳ සිටි සාමාන්‍ය සපත්තු කුට්ටම ගලවා බූට් දෙක පැළඳ මේජර් ජනක පීරිස් යන නිලධාරීන් කොවිඩ්-19 ආසාදිතයන් රැඳී සිටි ප්‍රතිකාර මධ්‍යස්ථානය වෙත ඇතුළු වුණා. මම කොවිඩ් ආසාදිතයෙක් නිසා මදක් පසුපසට ගමන් කළා. එවිට ඔහු සමන් කියන්නේ පරුෂ වචනයෙන් කවුද කියලා ඇහුවා. එවිට හමුදා බටයෙකු අත දිගු කර මූ තමයි කියලා කිව්වා. එවිට මේ මේජර් ජනක පීරිස් යන නිලධාරියා පොල්ල රැගෙන එන ලෙස හමුදා බටයෙකුට පැවසුවා. කිසිවක් සිතා ගන්නට නොහැකි වූ මම දෑත් එක්කොට වැඳ මගෙන් වරදක් වූවා නම් සමා වෙන්න සර් කියලා කිව්වා. එහෙත් කිසිදු ප්‍රශ්න කිරීමකින් තොරව ඔහු මට අඩි 5ක් පමණ දිගයයි මා විශ්වාස කරන පොළු මුගුරෙන් ඔහුගේ පූර්ණ ශක්තිය යොදවා මගේ කලව ප්‍රදේශයට පහර 4ක් පමණ එල්ල කරනතුරු ඉවසා සිටියා. මම ඊළඟ පාර එල්ල කරන විට පොළු මුගුර මගේ වම් අතින් අල්ලා ගත්තා. එවිට මට පහර දුන්න මේජර් ජනක පීරිස් නිලධාරීතුමා බිම ඇද වැටුණා.
එවිට මට දැනුණා ඔහු හොඳටම මත්පැන් බීලා ඇති බවට. මෙම නිලධාරීතුමා අධික බීමත් බව ඇති බවත් බීමතින් කිසිදු අනුකම්පාවකින් තොරව මම වැඳ සමා වෙන්න මට අමාරුයි කියද්දී එපා කියද්දී අනිකුත් බට පිරිසද වට කරගෙන පහර දෙද්දී මගේ මුව ආවරණය කැඩී ගියා. එවිට මට පහර දීම නවතා ඔවුන් මදක් පසුපසට ගිහින් මට දන ගසා ගන්නා ලෙස පරස වචනෙන් කියා සිටියා. මම දන ගසා ගත්තා. පසුව මම හමුදා බටයෙකු අත තිබුණු මුව ආවරණයක් ඉල්ලාගෙන ඉතා අපහසුවෙන් මුව ආවරණය කරගත්තා. ඉන්පසු කොවිඩ් රෝගීන් 150ක් 175ක් පමණ ඉදිරියේ නොඑක් අවලාද අපහාසයන් සිදු කර ඔහු කරන මෙම අමානුෂික ක්‍රියාව සාධාරණය කරගත්තා. ඔහු එම ප්‍රකාශයට අත්පොලසන් දුන්න සුළු පිරිසක් ඒ අතර සිටියා. පසුව මම දනගසා සිටින විට නැවත පොල් රැගෙන එන ලෙස හමුදා බටයෙකුට පැවසුවා. තවත් ගුටි කන්න ශක්තියක් නොමැති බව හේතුවෙන් එතනින් නැගිටලා වාට්ටුව වෙත කොවිඩ් ආසාදිතයන් සිටින අතරින් දුවන්නට වුණා. මීටර 30ක් පමණ දිව ආවත් පසුපස එළවා විත් නැවත මා අල්ලා ගත්තා. නැවත අතින් පයින් පහර දුන්නා. ඉදිරියට රැගෙන මට නැවත දනගසා ගන්නා ලෙස පරුස වචනෙන් බැන්නා. මම දනගසා ගත්තා. එවිට මම ඇඳ සිටි ජර්සිය ඉරී තිබූ බවත් මම යටින් ඇඳ සිටි කැමා වර්ගයේ ටී-ෂර්ට් එක පේන්න ගත්තා. එවිට හමුදා නිලධාරීන් මට පරුස වචනෙන් බැනවැදී ගලවපන් කියා පැවසුවා. මම ජර්සිය හා කැමා ටී-ෂර්ට් එක ගලවා බිම තැබුවා. පසුව මම පැලන් සිටි රිදී මාලයද කැඩී බිම වැටුණා. දනගසා සිටි මාහට නැවත පයින් බෙල්ල පසුපසට දෙසට පහරක් එල්ල කළා. මූණට නැවත පයින් පහරක් එල්ල කළා. එය මම මගේ අතින් වලකා ගත්තා. පොළු මුගුරෙන් එල්ල කර පහරින් මගේ වම් අත ඉදිමී තිබුණා. එහෙත් මම දෑත් එක්කොට වැඳ සමා වෙන්න සර්. දැන් මට අමාරුයි කියා පැවසුවා. පැයකට ආසන්න කාලයක් මට අමානුෂික විදියට 6 දෙනෙක් පහර දුන්නා. ඉන්පසු එතන රැඳී සිටි කොවිඩ් රෝගීන් සර් ගහන්න එපා. තවත් මැරෙයි කියා පැවසුවා. පසුව නිලධාරීතුමා මම මේච ජනක පීරිස් දෙන දෙයක් කාලා වෙන දෙයක් බලා ඉඳපන් කියලා පරුස වචනෙන් බැනවැදී මගෙන් මැරුම් නොකහ මෙතනින් ඵලයන් කියා පැවසුවා. මම නැවත මගේ දෑත් එක්කොට වැඳ සමා වෙන්න සර් යයි පවසා මගේ ජර්සිය ටී-ෂර්ට් එක මම ගෙල පැලඳ සිටි රිදී මාලය හා කැඩී ගිය මුව ආවරණය අහුලාගෙන සරප්පු දෙකද දාගෙන වාට්ටුව වෙත ආවා. පසුව මඩ ගෑවී තිබුණු කොට කලිසම ගලවා සරමක් ඇඳගෙන මාව වාට්ටුවේ සිටි අනිත් රෝගී මිතුරන්ගේ බලවත් ඉල්ලීම පරිදි වෛද්‍යතුමන් හමු වෙන්නට යන්න පිටත් වුණා. පොළු පහරක් මගේ දුරකථනයට වැදී බැටරි නැමී තිරය සිඳී ගොස් තිබුණා. පසුව මගේ වාට්ටුවේ සිටි අයියා කෙනෙක්ගේ දුරකථනයකට මගේ සිම්පත් දෙක යොදා මගේ බිරිඳට ඇමතුමක්ගෙන මට සිදු කළ මේ තිරිසන් ප්‍රහාරය ගැන දන්වා සිටියා. වෛද්‍යතුමන් මුණ ගැසීනත් මම ඇතිවී තිබූ බයන් හේතුවෙන් කිසිවක් නොපවසා ඉදිමී තිබුණු අත පෙන්වා මගේ ආරක්ෂාව පිළිබඳව තහවුරු වීමෙන් පසු වාට්ටුව වෙත ආවා. පසුව මට සිදු වූ මෙම ම්ලේච්ඡ ප්‍රහාර දීම පිළිබඳව මා විසින් දැන්විය යුතු සියලු දෙනාට හා සියලුම ආයතන වලට දැනුම් දීම් සිදු කර සිටුවා. වාට්ටුවේ සිටි අයියා කෙනෙක් මට බෙහෙත් ආලේප කළා. පසුව වාට්ටුවේ සිටි සියලු දෙනා නිින්දට ගියා. මෙම කාරණය සම්බන්ධයෙන් මෙතෙක් කිසිදු මාධ්‍යයකට කාරණා නොකීම සිදු කළේ සුළු පිරිසකගේ පහත් ක්‍රියාවක් හේතුවෙන් සමස්ත යුද හමුදාවම අපකීර්තිමත් වේයයි හා සාමාන්‍ය වැසියන්ගේ යුද හමුදාව පිළිබඳව ඇති ගෞරවය හා විශ්වාසය බිඳී යාවිද කියා තිබෙන සැකේ හේතුවෙන්. එහෙත් මට මෙම සාහසික පහර දීම සිදු කළ නිලධාරීතුමා හා සෙසු නිලධාරී පිරිස එම ස්ථානයේම රාජකාරී යෙදී සිටින බවට ලැබුණු තොරතුරු මත මට සාධාරණ ඉෂ්ට කර ගැනීමේ අරමුණින්ද තවත් අයෙකුට මෙවන් අසාධාරණයක් සිදු නොවීමට ඇති ඉඩකට ඇහිරීමේ අදහසින් හා මට සිදු වූ අසාධාරණය මෙලෙස හෙළිකිරීමට සිදු වූ බව ප්‍රකාශ කරමි. තවද මෙම හේතුවෙන් සමස්ත ශ්‍රී ලංකා යුද හමුදාව ගැන වැරදි වැටහීමක් ඇති නොකර ගන්නා ලෙස මා ආයාචනා කර සිටිමි. පහර දීමෙන් මට ලද ශාරීරික හිංසනය පිළිබඳ ඡායා පෙළක් පළ කරමි. යාළුවනේ ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.